ඉක්මනට යන්න. ඔසවන්න පුතා. ඔන්න අපේ සංජු ජාතික කොඩි ඔසවලා සංදර්ශනයේ දිල වශයෙන් ආරම්භ කරපුව තමයි ආරම්භන ඔයගොල්ලන්ට දෙනු. දුන්නේ. ඉක්මනට යන්න. ඔසවන්න පුතා. ඔන්න අපේ සංජු ජාතික කොඩි ඔසවලා සංදර්ශනයේ දිල වශයෙන් ආරම්භ කරපුව තමයි ආරම්භන ඔයගොල්ලන්ට දෙනු. දුන්නේ. ඉක්මනට යන්න. ඔසවන්න පුතා. ඔන්න අපේ සංජු ජාතික කොඩි ඔසවලා සංදර්ශනයේ දිල වශයෙන් ආරම්භ කරපුව තමයි ආරම්භන ඔයගොල්ලන්ට දෙනු. දුන්නේ.